ඔයාගේ ආරක්ෂාවටත් බොඩිගාඩ් කෙනෙක් ඉන්නවද? බොඩිගාඩ් කෙනෙක් ඉන්නවද? ගොඩක් අය ගන්නන්නේ ඒ වුණාට ගොඩක් සල්ලි තියෙන කෙනෙක් නම් මට තරජන තියෙනවා නම් අනිවාර්යෙන් බොඩිගාඩ් කෙනෙක් ඉන්නවනේ. බොඩිගාඩ් කෙනෙක් හිටියොත් ඉතින් ගොඩක්ම Tamanට ඉන්න එක හොඳයි වගේම කරදරයක්. ඉතින් ඒ වගේ කතාව තමයි මම ගෙනල්ලා තියෙන්නේ. ඉවර වෙනකම් බලන්න. බලමු මේක කොයිතරම් ලස්සන කතාවක්ද කියලා. Bhuminathan idolizes Muthuramalingam, a rich powerful landlord in Seminole. හොඳ ඉඩම් අයිතිකාරයෙක් ලෑන්ඩ්ලෝඩ් කියලා කියන හොඳ බලව සල්ලිය භාගයේ තියෙන හොඳ ව්‍යාපාරිකයෙක් හොඳ පුද්ගලයෙක් තමයි මේ මුතුරාමලිංගම් කියලා කියන රිච් කියන්නේ පොහොසත් පවර්ෆුල් බලවත් in Seminole කියන ප්‍රදේශයේ තමයි මෙයා ඉන්නේ. At the request of his parents, එයාලගේ ඉල්ලීම මත බලවත් ඉල්ලීම මත දෙමව්පියන්ගේ භූමි accepts to work for මුතුරාමලිංගම් as his bodyguard. එතකොට අම්මගේ තාත්තගේ බලවත් ඉල්ලීම මත භූමි යනවා මේ මුතුරාමලිංගම් කියන පුද්ගලයාගේ බොඩිගාඩ් විදියට එයාගේ සේවයට. මුතුරාමලිංගම්ස් rival කියලා කියන්නේ මෙතන ප්‍රතිවාදියා කියන එක. is baying for his blood. ඉල්ලනවා ලේ ඉල්ලනවා කියලා කියන්නේ මේ අපිට මේ ලේ නැති නිසා ලේ ඉල්ලනවනේ. ඒක උරණ වෙලා තියෙනවා කියන එක තමයි. as his daughter committed suicide. ඒ කියන්නේ ඔහුගේ මුතුරාමලිංගම්ගේ ප්‍රතිවාදියාගේ දුව සීදි විනාසාගෙන. ඒකට හේතුව වෙලා තියෙන්නේ මුතුරාමලිංගම්ගේ පුතා එයාගේ ප්‍රපෝසල් එක එහෙම නැත්නම් විවාහ යෝජනාව නොපිළිගත්ත නිසා තමයි රිජෙක්ට් කරපු ප්‍රතික්ෂේප කරපු නිසා තමයි ඇය සීදි විනාසාගෙන තියෙන්නේ. ඒක නිසා උරණ වෙලා ඉන්නේ. එතකොට ප්‍රතිවාදියා මුතුරාමලිංගම්ගේ මේ පොහොසත් මිනිස්සයාගේ ප්‍රතිවාදියා ගමේ ඉන්නවනේ ප්‍රතිවාදියෝ සමහර අයට. අන්න ඒක නිසා තමයි එහෙම උරණ වෙලා තියෙන්නේ. While Bhumi protects කියන්නේ ආරක්ෂා කරනවානේ මුතුරාමලිංගම් ආරක්ෂා කර ඉන්නකොට his rival මම කියවනේ ඉස්සෙල්ලා his rival කියලා කියන්නේ ප්‍රතිවාදියා threatens තර්ජනය කරනවා the life of his daughter Meera. එතකොට මුතුරාමලිංගම්ගේ දුවගේ ජීවිතයට තර්ජනය කරනවා. මොකද අතන ප්‍රශ්නයක් ඇති වෙලානේ තියෙන්නේ. No one accepts Bhumi as he had attacked Meera's brother. No one accepts. කිසිම කෙනෙක් පිළිගන්නේ නැහැ Bhumi as he had attacked Meera's brother. මීරාගේ සහෝදරයට ගැහුව නිසා එතකොට getting him fired from the job. එතකොට එයාව ජොබ් එකෙන් අයින් කරනවා. මුතුරාමලිංගම්ව තමයි මෙයාව ජොබ් එකෙන් අයින් කරනවා. හේතුව මීරාගේ සහෝදරයට ගැහුව නිසා. But Bhumi saves Muthuramalingam from an attack and finally regains his job. භූමිනාදන් කරන්නේ ඊට පස්සේ කොහොම හරි කරලා බේර ගන්නවා මුතුරාමලිංගම්. ඒ වගේ සටනකදී ප්‍රශ්නකදී මුතුරාමලිංගම්ට සටනක් ඇති වෙනකොට එයාව බේර ගන්නවා. එයාව බේරගත්තට පස්සේ එයාට ආයි ජොබ් එක හම්බ වෙනවා. රීගේන්ස් කියන්නේ නැවත ලැබෙනවා. his job. එයාගේ රැකියාව නැවත ලැබෙනවා. දැන් භූමිට ජොබ් එක හම්බ වෙනවනේ. ජොබ් එක හම්බුනාට පස්සේ භූමි is sent to college. භූමිය යනවා විද්‍යාලයට along with Meera and her friend Madhu. along with මීරාත් එක්කයි මීරාගේ යාළුවා මදුත් එක්කයි යවනවා කොලෙජ් එකට to protect them from the threat. තර්ජනයෙන් බේර ගන්න ආරක්ෂා කරන්න යවනවා අරගොල්ලන්ගේ බොඩිගාඩ් විදියට කොලෙජ් එකට. යාලා කොලෙජ් එක ඉගෙන ගන්නවා. ඉතින් මෙයාවත් යවනවා කොලෙජ් එකට. භූමිවත් යවනවා. ඔය ජොබ් එක ලැබුණාට පස්සේ භූමි joins the same class. එකම පන්තියට මීරාගේ මදු ඉන්න එකම පන්තියට ඇතුළත් වෙනවා. මොකද එයා කලින් ඉගෙන ගන්න එක නවත්තලා බාගට නවත්තලා තියෙන නිසා. where Meera studies. මීරා එක ඉගෙන ගන්න. as he has previously discontinued. ඒ කියන්නේ කලින් continue කරගෙන කියලා නැහැ. ඒ කියන්නේ ඉගෙන ගැනීම දිගටම කරගෙන නැහැ. අතරමඟදී නවත්තලා. Meera does not like Bhumi following her as a bodyguard. Meera පොඩ්ඩක්වත් කැමති නැහැ. එයා bodyguard කෙනෙක් විදිහට මීරාගේ පස්සෙන් Bhumi එනවට and plans to divert him. divert කියලා කියන්නේ එයාගේ අවධානය වෙනතකට යවන්න. ඒ කියන්නේ පස්සෙන් එනවට කැමති නැසෙ එයාව මොන හරි දේවල් දාලා එයාගේ අවධානය වෙන තැනකට යවන්න තමයි මීරා උත්සාහ කරන්නේ නිතරම. දැන් අපි කලින් කතා වුණානේ අවධානය යොමු කරන්න ඕන නිසා අවධානය යොමු කරවන්න හදනවා කියලා නිතරම මීරා. එතකොට මීරා කරන්නේ Meera calls Bhumi over his mobile phone. මීරා එයාගේ මොබයිල් ෆෝන් එකට කෝල් කරනවා from a private number. පෞද්ගලික නම්බර් එකකින්. ඒක මීරාගේ නම්බර් එක දන්නවනේ භූමි. එතකොට ඒක නිසා වෙන නම්බර් එකකින් තමයි එයාට කෝල් කරන්නේ. and introduces herself as අම්මු කුට්ටි කියලා තමයි හඳුන්වලා දෙන්නේ ඊට පස්සේ. එතකොට එතන වැඩි. එතකොට දැන් අම්මු කුට්ටි කියන කෙනාව මෙයා දන්නේ නැහැ. ප්‍රයිවට් නම්බර් එකකින් ගන්න. එතකොට භූමි කතා කරන්නේ අම්මු කුට්ටි කියලා. ඒතල. එතකොට මීරා තමයි මේ විදිහට රංගපාලා එයාගේ අවධානය වෙනස් කරන්න ඕනේ. ඒ විදිහට
වෙන නම්බර එකකින් කතා කරන්නේ. ඉනිෂියලි කියන්නේ ආරම්භයේදී භූමි hates the mobile call. hates කියන්නේ අකමැති කියන එකනේ. අකමැති වෛර කරනවා කියන එක නෙමෙයි මෙතන කියන්නේ අකමැති කියන එක. call as it will disturb him. යාට ඒක disturb එකක් කරදරයක් නිසා නිතර අම්මුකුටි කෝල් කරන්න ගත්තාම ඒක වදයක්නේ. ඒ නිසා යා වලින් කැමති නැති වෙනවා. but later develops a liking towards අම්මුකුටි. එතකොට පහුවෙන්න එයා ගැන කැමැත්තක් ඇති වෙනවා. and slowly love blossoms for Bhumi without knowing that it is Meera herself. මීරම දන්නේ නැතුව භූමිට ආදරවර වදන් යොදනවා, කතා කරනවා, කියනවා. ෆෝන් එකෙන් කතා කරන ගමන් මීරම දන්නේ නැතුව භූමිට එහෙම කියනවා. he saves Meera from an attack from Muthuramalingam rival. එතකොට මීරාවට ගහන්න හදන වෙලාවක, මීරාව මරන්න හදන වෙලාවක මුතුරාමලිංගම්ගේ ප්‍රතිවාදියාගෙන් භූමි බේර ගන්නවා මීරාව. at one point එක අවස්ථාවකදී Meera too feels herself develop liking towards Bhumi. භූමි ගැන මීරාටත් අදහසක් ඇති වෙනවා ඒ අවස්ථාවේදී. Bhumi and express her desire to meet him in person without revealing her identity. එයාගේ අනන්‍යතාවය ඔප්පු කරන්න නැතුව. ඒ කියන්නේ මීරා කවුද කියන්නේ නැතුව එයාව හම්බෙන්න ඕන කියලා, පෞද්ගලිකව හම්බෙන්න ඕනි කියලා කියනවා. හැබැයි මීරා කියන තමන් මීරා බව අඟවන්නේ නැහැ. ඔප්පු මෙයාට ඕන හම්බ වෙන්න කියලා. භූමිව හම්බෙන්න ඕනි කියලා කියනවා. මොකද එයා ගැන කැමැත්තක් ඇති වෙලා තියෙන නිසා. due to circumstances. ඒ කියන්නේ හේතු නිසා, යම්කිසි හේතු නිසා they are not able to accomplish this. accomplish කියන්නේ ඉටු කරගන්න හම්බෙන්නේ. ඒ කියන්නේ දෙන්න හම්බෙන්න ඕනි කියලා දෙබ්බට යම්කිසි හේතු නිසා ඒක කරගන්න හම්බ වෙන්නේ නැහැ. and she decides to allow කියලා කියන්නේ පැනලා යනවා කියලා කියන්නේ අපි. පැනලා යන තීරණ කරන with Bhumi for which he agrees. අවදානය අරගෙන භූමිගේ අවදානය අරගෙන භූමිත් එක්ක පැනලා යන්න, භූමිව එකඟ කරගෙන පැනලා යන්න තමයි තීරණය කරන්නේ මීරා. However, Muthuramalingam learns that Bhumi and Meera are going to run away and send his men to stop him. Muthuramalingam මීරාගේ තාත්තා එයා දැනගන්නවා කොහොම හරි මීරායි භූමිනාදනුයි පැනලා යන්න හදන්නේ කියලා. රන් අවයි කියලා කියන්නේ එලෝප් කියලා කියන්නේ දෙකම එක සමානයි. පැනලා යනවා කියන තේරුම. දෙන්නම් පැනලා යන්න හදන්නේ කියලා. එතකොට එයාගේ කට්ටිය වෙවනවා භූමිව ඒගොල්ලන්ව නවත්තන්න. කියන්නේ භූමිනාදන්ගේ මුතුරාමලිංගම්ගේ කට්ටිය ඉන්නවනේ වැඩකාරයෝ, ඒගොල්ලන්ව වෙවනවා එයාලව නවත්තන්න. Bhumi thrashes them up easily but Muthuramalingam thrashes Bhumi. භූමි කරන්නේ ගහන ඔක්කොටම ගහලා නවත්තනවා. ගහලා ඒන පුද්ගලයා ඔක්කොටම භූමි ගහනවා. but Muthuramalingam thrashes Bhumi. ඒ වුණාට මුතුරාමලිංගම් ගහනවා භූමිට හොඳටම. Meera overhears කියලා කියන්නේ අහගෙන ඉන්නවා, හොරෙන් අහගෙන ඉන්නවා her father's plans. තාත්තගේ සැලසුම්. decides to save Bhumi. දැන් එයා තීරණය කරනවා කොහොම හරි භූමිව ආරක්ෂා කරන්න. මොකද එයා හදන්නේ මීරත් එක්ක වැළලා යනවා දැක්කොත් මෙයාව මරන්නනේ. by lying කියලා කියන්නේ බොරු කියලා. that he is in love with some other girl. වෙන කෙල්ලෙක් එක්ක යාළුයි and he has planned to elope with her. ඒ වගේ වෙන ගෑල්ලම එක්ක යාළු මීරත් එක්ක නෙමෙයි යාළු, වෙන ගෑල්ලම එක්ක යාළු එයාත් එක්ක පැනලා යන්න හදන්නේ කියලා තාත්තට කියනවා බොරුවක්. මේ භූමි එහෙම තමයි වෙන ගෑල්ලම එක්ක යන්න හදන්නේ කියලා. මොකද භූමිය බේර ගන්න ඕන නිසා. Muthuramalingam spares කියලා කියන්නේ අතාරිනවා භූමි. believing that Meera is not his lover. මීරා කියන්නේ එයාගේ ආදරවන්තිය නෙවෙයි කියලා දැනගත්ත කියලා විශ්වාස කරගෙන අර මීරා කිව්ව නිසා එයාව අතාරිනවා. but sends his men to the railway station to find out Bhumi's lover. ආයෙ උනාට එයා කරන්නේ එයාගේ මිනිසුන් යවනවා බලන්න මේ කිව්වේ ඇත්තක්ද කියලා බලන්න භූමි ඉන්න රේල්වේ ස්ටේෂන් එකට එහෙම නැත්නම් රේල්වේ ස්ටේෂන් එකට යවනවා ඇත්තටම කවුද භූමිගේ ආදරවන්තිය කියලා දැනගන්න. He also instructs that Bhumi should be killed if there is no one in the railway station. එහි රේල්වේ ස්ටේෂන් එකේ කවුරුත් නැත්නම් අනිවාර්යෙන්ම භූමිව මරන්න කියලා. ඒ කියන්නේ දැන් මීරා කිව්ව කතාව ඇත්තනම් අනිවාර්යෙන්ම මෙතන භූමිත් එක්ක වෙන ගෑනු ළමෙක් ඉන්න ඕනේ. එයාගේ ආදරවන්ති විදිහට එහෙම හිටියේ නැත්නම් අනිවාර්යෙන්ම මරන්න ඕනේ කියලා ඒගොල්ලන්ගේ මිනිසුන්ට මුතුරාමලිංගම්ගේ මිනිසුන්ට කියලා එයා වාද කරලා යවනවා. in a desperate attempt කියලා කියන්නේ මම්මුලා වූ
ප්‍රයත්නයක් දරන උත්සාහයක් දරනවා භූමිය කොහොම හරි බේර ගන්නත් ඕනේ මීරා save භූමිය Mira comes up with a plan මීරා එනවා සැලසුමක් හදනවා and request Madhu to go to the railway station and pretend to be අම්මු කුට්ටි විදියට ඔයා ඉදිරිපත් වෙලා ගිහිල්ලා එතන railway station එකට ගිහලා අම්මු කුට්ටි විදියට රඟපාන්න කියලා කියනවා Madhuට so that Muthuramalingams men will spare Bhumi believing Madhu to be his lover Madhu තමයි භූමිගේ ආදරවන්තී කියලා railway station එකේදී අර විදිහට රඟපෑම දැනගත්තට පස්සේ මුතුරාමලිංගම්ගේ මිනිස්සු භූමිව අත්හරිනවා එයාව බේරනවා Mira also gives a mobile phone Mira දෙනවා mobile phone එකක් මදුට informs to give it to Bhumi ඒක භූමිට දෙන්න කියලා when she meets him එයාව railway station එකේදී හම්බුනාට පස්සේ මේ phone එක mobile phone එකක් දෙනවා මේක දෙන්න කියලා එයාට as Bhumi's phone is broken මොකද භූමිගේ phone එක කැඩිලා තියෙන හේතුව භූමිය මේ මුතුරාමලිංගම් ගැහුවනේ යාට ඒ ගැහුව වෙලාවේ ෆෝන් එක නැති වෙලා මේ වෙලා තියෙන්නේ so that she can reveal the truth to Bhumi එතකොට ඇත්ත කියන්න පුළුවන් කෝල් එකෙන් කතා කරලා ඇත්ත කියන්න පුළුවන් reveal කියන්නේ අනාවරණය කරන්න පුළුවන් ඇත්ත භූමිට Madhu agrees and leaves to the station Madhu එකඟ වෙලා කැමති වෙලා යනවා station එකට coach station railway station එකට at the station Bhumi gets surprised seeing Madhu in the station Bhumi surprise වෙනවා පුදුම වෙලා බලන් ඉන්නවා මදුව දැකලා මොකද එයා අම්මු කුට්ටිය මීට කලින් කවදාම දැකලා නැහැ එයා හිතාගෙන හිටියේ නැහැ කවුරු වගේ කෙනෙක්ද කියලා දන්නෙත් නැහැ ඒක නිසා තමයි එයා surprise උනේ believes that it is Madhu who was pretending as අම්මු කුට්ටි so far and hugs her මෙච්චර කාලයකට එයාව අම්මු කුට්ටි විදියට රඟපෑවේ මවාපෑවේ Madhu කියලා හිතාගෙන එයාව වැළඳ ගන්නවා භූමි මුතුරාමලිංගම්ස් men මුතුරාමලිංගම්ගේ මිනිස්සු see this මේක දැක්කට පස්සේ කෝච්චියේ මේ දෙන්න ඉන්නවා දැක්කට පස්සේ leave the place ඒගොල්ලෝ යනවා එතනින් යනවා believing that Mira is not Bhumi's lover ඒගොල්ලෝ විශ්වාස කරනවා මීරා කියන්නේ භූමිගේ ආදරවන්තිය නෙමෙයි ඒක නිසා ඒගොල්ලෝ එතනින් යනවා suddenly Madhu gets a call in the mobile given by Mira මදුට කෝල් එකක් එනවා මීරා දුන්න ෆෝන් එකට මදුට කෝල් එකක් එනවා Madhu understands that the call is from Mira and she wants to speak to භූමිට කතා කරන්න ඕන කියලා භූමිට කතා කරන්න ඕන නිසා තමයි මේ කෝල් එක මෙයා ගන්න කියන එක මදුට තේරෙනවා ඒක නිසා එයා ඒක කෝල් එක එනවා යාර කොහොම however Madhu throws away the phone from train Madhu මොකද කරන්නේ කොහොම හරි Madhu කරන්නේ ෆෝන් එක එන කෝල් එක ආන්සර් කරන්නෙත් නැතුව ෆෝන් එක away from train කියන්නේ දුම්රින් එහාට කෝච්චියෙන් එහාලියට විසි කරලා දානවා following which it is revealed that Madhu also likes Bhumi දැන් අර වෙලාවේදී Madhuව භූමිව රවට්ටනවනේ මීරා රවට්ටනකොට මදුවට දුකක් හිතෙනවා මේ භූමි ගැන මොකද එයාව රවට්ටනවා මේ ෆෝන් එකකින් ප්‍රයිවට් නම්බර් එකකින් කතා කරලා අම්මු කුට්ටි කියලා ඒක හංගගෙන හිටපු ඒ කැමැත්ත ඒ අනුකම්පාව ඊට පස්සේ එයාගේ කැමැත්තක් බවට පත් වෙලා and she decides to marry him by betraying මීරාව පාවලා දීලා කොහොම හරි එයා මීරාව පාවලා දීලා කොහොම හරි කසාද බඳින්න අදහස් කරනවා. එතකොට එයාගේ හිතේ කැමැත්තක් තිබිලා තියෙනවා. නොකියුවට භූමි ගැන මදුගේ හිතේ කැමැත්තක් තිබිලා තියෙනවා. 10 years later අවුරුදු 10කට පස්සේ Bhumi is now a high-ranking IFS officer. Bhumi is a now high-ranking IFS officer who returns to Muthuramalingams village. අවුරුදු 10කට පස්සේ හොඳ රැකියාව කරන පුද්ගලයෙක් තමයි මේ Bhumi කියලා කියන්නේ අවුරුදු 10කට පස්සේ IFS officer කෙනෙක් who returns to Muthuramalingams village. මුතුරාමලිංගම්ගේ ආයෙත් එනවා එයා හිටපු මීරාගේ ගමට for a short vacation before leaving to Australia පොඩි නිවාඩු කාලයකට ඕස්ට්‍රේලියාවට ආයෙත් යන්න බලාගෙන එනවා මේ ගමට alone with his son සිද්ධාර්ථ. එතකොට මීරා භූමිගේ මදුගේ පුතා වෙච්ච සිද්ධාර්ථ එක තමයි මෙයා මේ ගමට එන්නේ. මුතුරාමලිංගම්ස් condition කියන්නේ තත්වය මුතුරාමලිංගම් එයා ගොඩක් අවුරුදු 10 කියන්නේ ඇත්තටම කාලේ ඇතුළත වයසට යනවනේ ගොඩක් is ill කියන්නේ වයසයි මේ ලෙඩ වෙලා
and Madhu had died a few years back due to some medical ailments. medical වෛද්‍ය ප්‍රතිකාරයකදී කොහොම හරි මදු අවුරුදු ගානකට පෙර නැති වෙලා තියෙන එක සිද්ධාර්ථගේ අම්මා භූමිගේ නෝනා නැති වෙලා තියෙන wife. But she has written all the truth in a diary. එයා ලියලා තියෙනවා ඩයරි එකක හැම සත්‍ය කතාවේ සියලුම සිදුවීම් එයා ඩයරි එකක ලියනවා. And gives it to Siddharth to read it after her death. එයා මැරුණට පස්සේ ඒක කියවන්න කියලා සිද්ධාර්ථ දීලා තියෙනවා. Siddharth has learnt all the truth. සිද්ධාර්ථ එතකොට ඔක්කොම ඇත්ත කතාව සිද්ධාර්ථ දන්නවා. When Bhumi and Siddharth are about to return home, සිද්ධාර්ථෝයි භූමි දෙන්න ඔස්ට්‍රේලියාවට යන්න හදනකොට සිද්ධාර්ථ asked Meera to come with them and expresses his wish to call her as his mother. සිද්ධාර්ථ කැමතියි කියනවා එතකොට මීරට අම්මා කියලා කතා කරන්නත් කැමතියි කියලා කියනවා. එතකොට ඒගොල්ලන් එක යන්නත් වෙන්න කියලා කියනවා. මොකද එයා සිද්ධාර්ථ දන්නවනේ සම්පූර්ණ විස්තරේ. මදු එයා ඩයරි එක ලියපුව ඔක්කොම සිද්ධාර්ථ දන්න නිසා භූමි berates Siddharth for his suggestion and apologizes to Meera and Muthuramalingam. But Muthuramalingam also insists Meera to live with Bhumi. එතකොට දැන් මේ අවසාර කලින් වතාවේදී මුතුරාමලිංගම් ගොඩක් ප්‍රශ්න දැම්මා මෙයත් එක්ක එනවට ඒ වුණාට දැන් කියනවා සිද්ධාර්ථ ඉල්ලුවට පස්සේ කියනවා මුතුරාමලිංගමුත් කැමති වෙනවා ඒගොල්ලොත් එක්ක මීරා යනවා. මොකද මීනත් කසාද බැඳලා නැති නිසා ගෙදර ඉන්න නිසා. Bhumi, Meera and Siddharth live together from the village. ඔක්කොම එකට දැන් කලින් ආවේ සිද්ධාර්ථ භූමි විතරයි. දැන් මීනත් මේගොල්ලොත් එක්ක එකතු වෙලා යනවා. Just before the train එක start කරන්න කලින් Siddharth throws the diary containing the truth in a dust bin and comes back. Siddharth මොකද කරන්නේ කෝච්චිය start කරන්න කලින් dustbin එකට ගිහිල්ලා දානවා diary එක. මොකද ඇත්ත කතාව කියලා තියෙන ඒක නිසා දැන් ප්‍රශ්නයක් නැහැ. මොකද මීරත් එනවා ඒගොල්ලොත් එක්ක. එයාම විදිහට පිළිගත්තත් එක්ක දැන් ප්‍රශ්නයක් නැති නිසා diary දානවා dustbin එකට. But Bhumi takes back the diary from the dustbin without Siddharth's knowledge. සිද්ධාර්ථ දන්නේ නැතුව ඒක දැකලා භූමි කරන්නේ ඩයරි එක ගන්නවා. ඩයරි එක ඩස්ට්බින් එකෙන් ගන්නවා. සිද්ධාර්ථ හැබැයි දන්නේ නැහැ එයා ගත්තා කියලා. සිද්ධාර්ථට අම්මා මදු ඩයරි එක දුන්නට ඇත්ත ලියලා මේ වෙනකම්ම භූමි දැනගෙන ඉඳලා නැහැ. එතකොට upon reading the diary Bhumi is shocked. දඩම shock වෙනවා. භූමි ඒ reading ඒ කියන්නේ එයා කිසිම දෙයක් දන්නේ නැහැ මේ සම්බන්ධව. එයා හිතාගෙන හිටියේ මදු තමයි අමු කුටි කියන්නේ කියලා. Knowing it was Meera who loved him. In the name of Ammu Kutti and wholeheartedly කියන්නේ මුළු හදවතින්ම accepts Meera. ඊට පස්සේ ඔය ඔක්කොම කාරණා දැනගත්තට පස්සේ කොහොමද මෙයා මීරාව භූමි පිළිගන්නවා මුළු හදවතින්ම. ඉතින් ඒ වගේ ලස්සන කතාවක් බොඩිගාඩ් කෙනෙක් විදියට ගෙදරට ඇවිල්ලා ඔය වගේ ගෑන් ළමෙක් එක්ක යාළු වෙලා ඔය වගේ ලොකු කතාවක් තමයි මම ඔයාලට අරගෙන ආවේ. කොහොම හරි ඒකෙන් ඔයාලට දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා මම ගොඩක් දුරට විශ්වාස කරනවා. මොකද නොදන්න කියන ඉංග්‍රීසි වාක්‍ය වචන මේකේ ගොඩක් අන්තර්ගත වෙලා තිබුණා. ඉතින් මේ වගේම තවත් ලස්සන කතාවකින් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාට සුබ දවසක්.